හරි ඔන්න මම මේ වීඩියෝ එක ගේන්නේ ඕගොල්ලන්ට ඕගොල්ලෝගේ කම්පියුටර් එකේ ඩිස්ප්ලේ එක කැප්චර් කරගන්න ඊට පස්සේ Facebook YouTube වලට ලයිව් ස්ට්‍රීම් දාන්න හොඳම ඕපන් සෝස් software එකක් ගැන විස්තර මේ software එකේ නම OBS මේක ඕපන් සෝස් software එකක් මේක ඩවුන්ලෝඩ් කරගන්න අපි Google එකට ගිහලා OBS කියලා සර්ච් කරපු ගමන් ඔයාලට එනවා මෙන්න මේ වෙබ්සයිට් එක මෙන්න මේ වෙබ්සයිට් එකේ ඩවුන්ලෝඩ් කියන සෙක්ෂන් එකට යන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා link එක මේක Windows වලට Mac වලට Linux වලට මේ කියන OS වර්ග තුනටම වැඩ කරනවා මම දැන් යූස් කරන්නේ Windows 10 ඒකනේ මම Windows එකට අවශ්‍ය setup එක තමයි download කරගන්නේ right මේක ඊට පස්සේ අපිට පුළුවන් අපේ machine එකට save කරගන්න right ඔන්න අපි දැන් මේ setup එක download කරන් ඉවරයි මම මේක දැන් මේක install කරගන්න හදන්නේ මෙන්න මේක තමයි අපේ setup එක මම මේක double click කරලා open කරගන්නවා ඊට පස්සේ මෙතනට එනවා normal අපේ alert message එක yes කරගන්න ඊට පස්සේ මෙතනදී මෙන්න මේක next කරගන්න මේකත් next අපිට පුළුවන් මේක machine එකේ අපේ වෙන තැනකට install කරගන්නත් එහෙම නැත්නම් මේ default තැනට install කරගන්නත් මට මෙන්න මෙතන මේ browse button එක බලලා ඔයාලට ඔයාගේ PC එකේ ඕන තැනක් select කරගන්න එතනට install කරගන්න පුළුවන් මම ඒකට දැනට මේක normal default එකට තැනට තමයි install වෙන්න දෙන්නේ right ඔන්න අපි දැන් අපේ software එක install කරගෙන ඉවරයි මම මේක launch කරලා පෙන්නන්නම් right මේක මේ විදිහට තමයි එන්නේ මේක අපිට ඕනනම් ස්ට්‍රීමින් වලට දාගන්න පුළුවන් ස්ට්‍රීමින් සෙකන්ඩරි තියලා රෙකෝඩින් සෙකන්ඩරි තියලා මම ඒකට මේක රෙකෝඩින් ප්‍රයිමල් තියලා ස්ට්‍රීමින් සෙකන්ඩරි විදිහට තමයි දාන්නේ දාලා මෙතනින් next කරනවා ඊට පස්සේ අපිට පුළුවන් full HD අපේ resolution එක select කරගන්න normal මම මේක full HD දෙන්නම් ඊට පස්සේ FPS level එක අපිට පුළුවන් 30 lock කරන්න නැත්නම් 60 මම මේකේ either 60 or 30 but prefer 60 when possible කියන එක තමයි select කරන්නේ මේ තමයි අපේ සාමාන්‍යයෙන් record and encoding setup ටිකයි අපේ codec files ඊට පස්සේ සම්පූර්ණ summary එක FPS කොච්චරද කියන එක මම මේකේ settings apply කරලා save කරනවා right ඔන්න මේක තමයි අපේ software එක මම මේක මගේ taskbar එකට pin කරලා තියාගන්න මොකද මේක නිතරම ඕන වෙන හින්දා right එහෙනම් පළවෙනි විදිහට මම මේකේ අපේ desktop එක record කරගන්න කොහොමද කියලා පෙන්නන්න මෙතන මේ ඊළඟ වීඩියෝ එකකින් මම සම්පූර්ණ OBS software ගැන description එකක් ගේනවා ඔයගොල්ලන්ට දැනට මේකෙන් මම කියලා දෙන්නේ කොහොමද අපේ desktop එක විතරක් record කරගන්න කියලා. මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මේ plus mark එක click කරන්න. මේක මේ plus mark එක click කරලා මෙතන display capture කියන option එක. මේ display capture කියන option එක දාන්න. මෙතන ඔයාලට කැමති නම් කැමති නමක් දාගන්න පුළුවන්. මේක normal okay කරන්න. right ඊට පස්සේ මේක තමයි මේ display එක okay කරා. මට එක චූටි දෙයක් පෙන්නන්න කරනවා මේක දැනට ආයෙ remove කරලා ආයෙ පාරක් දාගන්න. ඉන්න මෙතන delete කරලා අපිට මේක remove කරන්න පුළුවන් වුණා. ආයෙ මම මෙතන plus mark එකට ගිහලා display capture කියන option එක ගේනවා. මෙතනින් okay. ඊට මෙතන අපිට මේ cursor මේ capture cursor කියන එකට tick එක දාන්න නැත්නම් එහෙම මෙතන මේ screen එකේ එන cursor එක ඔයාලට පේන්නේ නැතු වෙනවා මේකෙදි. මේ දැක්කද? මෙතන දැන් මේ පළවෙනි cursor එක වෙනවා මේක ඇතුලෙන් පේන්නේ නැත්තේ. ඒක capture වෙන්නේ නැති හින්දා දෙවෙනි පාර බලද්දි මේ capture වෙනවා. right ඔන්න එහෙනම් okay කරා දැන් මේකේ කෝඩ් එක මෙහෙම පේන්නේ මොකද මේ මගේ මේ ඩිස්ප්ලේ එකම කැප්චර් වෙන හින්දා ඔයාලට මම මේක උදාහරණයකට වෙන්නන්නම් මේ දැන් අපේ ඩිස්ප්ලේ කැප්චර් වෙන්නේ අපිට මෙතනින් මෙන්න මෙව කෙලින්ම start recording කියලා දැම්මට පස්සේ normally මේක කැප්චර් වෙන්න පටන් ගන්නවා මේ දැන් මේ ඩිස්ප්ලේ එක ඔන්න මේක අයින් කරලා පස්සේ මේ ඩිස්ප්ලේ එක කැප්චර් වෙන්නේ right මම ඔන්න දැන් මේක stop කරා මේක අපේ සාමාන්‍ය normal PC එකේ save වෙන්නේ videos වල මෙන්න මේක තමයි අපි දැන් record කරපු file එක මගේ audio quality එක ගැන පොඩ්ඩක් sorry මම මේක audio quality එක ගැන එච්චර හිතුවේ නෑ right ඔන්න ඔහොම තමයි අපි OBS එකකින් අපේ display එක capture කරගන්න මේක high quality output එකක් අපිට ගන්න පුළුවන් සහ මේක light weight open source ඒකින් හින්දා free කිසිම crack එකක් දාන්නේ නෑ
මේක ඉස්සරහට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද අපේ YouTube channel එකට live stream කරන්නේ මේ software එක හරහා කොහොමද Facebook page එකට live stream කරන්නේ කොහොමද එකපාර YouTube සහ Facebook දෙකටම live stream කරන්නේ Twitch ඕනම platform එකකට මේක live stream කරන්න පුළුවන් ඒක කොහොමද කියන එක සහ කොහොමද මේකට අපේ cameras phone එක එහෙම connect කරන්නේ ඒ වගේ ටිකයි මේක studio mode කියලා දෙනවා මේ live stream කරද්දී අපිට හරි lazy වෙන විදිහට සම්පූර්ණ TV channel එකක් විදිහට අපි එකක් වුණත් කරගෙන යනවා මේ software එක use කරගෙන එහෙනම් මේක ගැන සම්පූර්ණ විස්තර ඊළඟ වීඩියෝ එකකින් ගේන්න. එහෙනම් ඔයාගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක තබන්න. මේ වීඩියෝ එක ඔයාලට helpful වුණා නම් like button එකත් ඔබාගෙන යන්න.